සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම ජොබ් බෑන්ඩ් එකේ YouTube channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එක තමයි අදත් එකතු වෙලා ඉන්නේ යාළුවනේ. ඉතින් ඔයාලා අපේ නිවුස් චැනල් එකට තාමත් අලුත් කෙනෙක් නම් රතු පාට subscribe button press කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. එතකොට අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවටම නොටිෆිකේෂන් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම චැනල් එක subscribe කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න යාළුවනේ. ඉතින් යාළුවාට අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලගේ අත්සන් මුදල් කවද්ද හරියටම ලැබෙන්නේ, කොහොමද ලැබෙන්නේ, ඒ වගේම කාටද මේක ලැබෙන්නේ, සියලුම විස්තර අපි මේ කියනවා. ඒ වගේම මේ කපා හරිනවා කියලා තියෙනවා කට්ටියකගේ, ඒකත් අපි මේ වීඩියෝ එකේ කියනවා. ඒ නිසා මේ වීඩියෝ එක පොඩ්ඩක්වත් ස්කිප් කරන්න නැතුව අවසන් වෙනකම් රැඳෙන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඒ නිසා වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව අවසන් වෙනකම් රැඳෙන්න. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඉතින් යාළු වීඩියෝ එකට යන්න කලින් කියන්න තියෙනවා ඔයාලා අපේ WhatsApp group වලට තාම join වෙලා නැත්නම් වීඩියෝ එකේ comment section එකේ pin කරලා ඇති WhatsApp group link වගයක්. අන්න ඒ group වලට අනිවාර්යයෙන්ම join වෙන්න. එහෙම වුණොත් අපි වීඩියෝ එකක් දාන්න කලින් අලුත්ම තොරතුරු ඒ ගෲප් වල දානවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ගෲප් වලට join වෙලා ඉන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. අනිවාර්යයෙන්ම ගෲප් වලට join වෙන්න. ඉතින් description එකේ නෙමෙයි තියෙන්නේ, comment section එකේ තමයි pin කරලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේ ගෲප් වලට join වෙන්න. එහෙනම් යන්න අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඉතින් යනවා ඔයාලගේ අත්සන් මුදල් මේ මාසේ 19 තමයි ලැබෙන්න තිබ්බේ. ඉතින් 19 වෙනිදා ලැබුණ නෑ. ඉතින් ඊයේ දවසේ තමයි ලැබෙන්න තිබ්බේ. ඉතින් මේ අත්සන් මුදල් හරියටම හෙට දවසේ ඉඳන් ආරම්භ වෙනවා කියලා තියෙනවා මුදල් ලැබෙන්නේ බැංකු වලට. ඉතින් හොඳට මතක තියාගන්න ඔයාලගේ සිස්ටම් එකේ නම වැටිලා නම් විතරයි මේ අයට මුදල් ලැබෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. ඔයාලගේ නම තියෙනවා නම් විතරයි මේකේ අත්සන් මුදල් ලබා දෙන්නේ. ඉතින් ඔන්න මැයි මාසේ 21 ඒ කියන්නේ හෙට දිනේ ඉඳන් ඔයාලගේ අත්සන් මුදල් බැංකු ගිණුම් වලට වැටෙන්න පටන් ගන්නවා කියලා තියෙනවා. ඉතින් අපි බලමු ඒකේ වෙනසක් සිදු වුණොත් ආයෙ මං වීඩියෝ එකක් ගේනවා හෙට දවසෙත්. අපි බලමු බැංකුවට වැටුණු ගමන් මං හෙට වීඩියෝ එකක් ගේනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම චැනල් එකට එකතු වෙලා ඉන්න. ඒ වගේම තව දෙයක් තියෙනවා, මුදල් කපා හරින ලැයිස්තුවකුත් තියෙනවා යාළුවෝ අත්සන්ම. ඒ කියන්නේ සංක්‍රාන්ති කාඩ් එකක් කියලා තිබ්බා මීට කලින්. ඒ කියන්නේ 2500 මුදල් 5000 කරපු අය කාඩ් එක තමයි සංක්‍රාන්ති කාඩ් එක කියන්නේ. ඉතින් ඒක ඉදිරියේදී කපා හරිනවා කියලා තියෙනවා. රජය විසින් දැනුවත් කරලා තියෙනවා. ඉතින් මේ මාසේ සමහර අයගේ ඒ අයගේ සිස්ටම් වැටිලත් ඇති. ඉතින් මේ මාසේ සංක්‍රාන්ති කාඩ් එක කිසිම ගැටලුවක් එන්නේ නෑ. මේ මාසේ මුදල් ලැබෙනවා. ඉතින් ලබන මාසේ ඉඳන් තමයි මේක කපා හරිනවා කියලා තියෙන්නේ. ඉතින් අපි බලමු ඒ අයගේ කපා හරියිද කියලා. සංක්‍රාන්ති කාඩ් එක තමයි මේ කපා හරින්නේ. ඒ කියන්නේ 2500 5000 කරපු අයගේ තමයි මේ අත්සන් මුදල් කපා හරින්නේ. අනිත් අය කිසිම වෙනසක් එන්නේ නෑ. ඒ හින්දා බය වෙන්නේ නැතුව ඉන්න. ඉතින් ඔන්න මේ මාසේ අත්සන් මුදල් හෙට ඉඳලා තමයි බැංකුවට ලැබෙන්නේ. ඔන්න ඔය විශේෂ දැනුම් දීම තමයි මට කරන්න ඕන උනේ. ඉතින් අපි අලුත්ම තොරතුරු එසැනින් ගේනවා යාළුවනේ. ඉතින් ඊයේ දවසේ නම් ඔයාලට අත්සන් මුදල් ලැබුණ නෑ. ඉතින් අපිට එන තොරතුරු අනුව තමයි අපි මේ වීඩියෝස් ගේන්නේ. ඉතින් හරිම තොරතුරු ඔයාලට නිවැරදිව ලබා දෙන නිසා අනිවාර්යයෙන්ම චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියන්න. අනිවාර්යයෙන්ම හෙට බැංකුවට මුදල් ලැබුණ ගමන් අපි වීඩියෝ එකක් දානවා. ඒ නිසා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ හොඳ නම් ලයික් කරන්න, ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. එහෙනම් යාළුවනේ අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ සුබ දවසක් යාළුවනේ.